විදේශීය ප්‍රවෘත්ති. ලක්හඬ ප්‍රධාන ප්‍රවෘත්ති සමගින් මම සුලක්ෂණී උදේශිකා ඉදිරිවීර. ප්‍රවෘත්ති සංස්කරණය මනෝජ් ගොඩවිතාරණ. ශ්‍රී ලංකාවේ ප්‍රථම දේශගුණ සුහුරු කෘෂිකර්ම මධ්‍යස්ථානය විවෘත කළා. ඒ අමාත්‍ය කෙනි ලාල්කාන්ත මහතාගේ ප්‍රධානත්වයෙන්. දේශගුණයට ඔරොත්තු දෙන කෘෂිකර්මාන්තය ශ්‍රී ලංකාවේ ප්‍රවර්ධනය කිරීමයි මෙම දේශගුණ සුහුරු කෘෂිකර්ම මධ්‍යස්ථානය ස්ථාපිත කිරීමේ අරමුණ. දේශගුණ සුහුරු වාරි කෘෂිකර්ම ව්‍යාපෘතියයි මධ්‍යස්ථානයේ මෙහෙයුම් කටයුතු සිදු කරන්නේ. මෙරට සුහුරු කෘෂිකර්ම තාක්ෂණයන් සහ දියුණු කිරීම එම මධ්‍යස්ථානයට පැවරී තිබෙනවා. ඒ අනුව වෙනස් වන දේශගුණයන්ට ඔරොත්තු දෙන තිරසාර සහ නවෝත්පාදනයන් මත පදනම් වූ කෘෂිකාර්මික සංවර්ධනය ප්‍රවර්ධනය කිරීම සිදුවනවා. දකුණු ආසියාව තුළ දේශගුණ සුහුරු කෘෂිකර්මයේ කලාපීය ප්‍රමුඛයෙකු ලෙස ශ්‍රී ලංකාව ස්ථානගත කිරීමද මෙම මධ්‍යස්ථානයේ තවත් අරමුණක්.